අයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ ශ්‍රී ලංකන් විදියට ඉස්සන් කරියක් ඉස්සන් තෙල් දාලා කොහමද හදාගන්නේ කියලා මිරිස්සරට. ඉතින් එකතු වෙන වීඩියෝ එකක් සමගින් ඒ වගේ මතක් කරනවා ඔයා තවමත් මාව subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරන්න. ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න. ඉතින් මේ තියෙන්නේ අවශ්‍ය දේවල් තමයි. ඊට පස්සේ අපිට පුළුවන් මේ අවශ්‍ය දේවල් ටික ලෑස්ති කරගෙන ඉස්සු ටික තෙල් දාගන්න. එන ඉතින් එකතු වෙන වීඩියෝ එකක් සමගින් අවශ්‍ය දේවල් මම ඔයගොල්ලන්ට සඳහන් කරලා තියන්නම්. මේ තියෙන්නේ මම මේකට ගත්තේ vegetable oil තමයි. ඉතින් එළවලු තෙල් අරගෙන ඒකට සුදු ලුණු මේ විදියට බැද ගන්නවා. මිරිස් ටිකක් හීනියට මේ වගේ ටිකක් ලොකුවට කෑලි කපලා දාගෙන බැදුනට පස්සේ මම ඒකට ඉස්සන් ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නේ කෑලි මිරිස් සහ ලුණු විතරයි. ඉතින් මේ දෙක එකතු කරගෙන මම හොඳින් මේක කලවම් කරගන්නවා. ඉතින් මේක හදාගන්න අපිට යන්නේ විනාඩි 10ක් විතරයි. මෙතන තියෙනවා ඉස්සන් කිලෝ එකක්. ඉතින් ටිකක් ලොකු ඉස්සෝ. ඔයාලට පුළුවන් ඉතින් ඕනම ලොකු පොඩි ඕන එකක් ඔයාලට ලෑස්ති කරලා මේ විදියට තෙල් දාගෙන රස බලන්න. ඉතින් මේ ඉස්සන් මේ විදියට පොඩ්ඩක් කලවම් කරලා විනාඩි 5කට විතර පස්සේ තමයි මම මේකට කොළ එකතු කරන්නේ මුරුංග කොළ. ඉතින් ඔයාලට පුළුවන් මුරුංග කොළ ටිකක් වැඩිපුර එකතු කරලා මේ ඉස්සන් කරිය හදාගන්න. ඉතින් මුරුංග කොළ එකතු කරුවම ඒකේ රහස මේ ඉස්සන් වල තියෙන උෂ්ණාධික ගතිය සමනය වෙනවා. ඒ වගේම ඉතා හොඳ පෝෂණයක් ලැබෙනවා මුරුංග කොළ වලින්. ඉතින් රසයත් වැඩි වෙනවා, ගුණයත් වැඩි වෙනවා. ඉතින් ඒක නිසා මුරුංග කොළ ටිකක් එකතු කරගන්න වැඩිපුර. ඉතින් ඉක්මනින් බැදුණු නිසා මුරුංග කොළ වලට අමතරව මේකට කරපිංචා කොළත් එකතු කරලා තියෙනවා. ඉතින් කරපිංචා ටික ලුණු බැදෙන වෙලාවට තමයි එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මම විනාඩි 6ක් විතර ගියාට පස්සේ මේකට වතුර කෝප්ප භාගයක් මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් වතුර කෝප්ප භාගයක් එකතු කරගෙන කලවම් කරලා නැවත විනාඩි 4ක් මම අපහු උයා ගන්නවා. විනාඩි 6කට පස්සේ විනාඩි සම්පූර්ණම 10කට පස්සේ අපේ ඉස්සන් කරිය උයාගෙන ඉවරයි. ඉතින් ඉතාමත් රසට මිරිස් සැරට කැමති කෙනෙකුට පුළුවන් මේ විදිහට ඉස්සන් තෙල් දාලා සුදු බතක් එක්ක රස බලන්න. ඔන්න අපේ ඉස්සන් කරිය අපි හදාගෙන ඉවරයි. මේ තියෙන විනාඩි 10කට පස්සේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.